ආයුබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය තිරුගුපිටි කිලෝවක මිල රුපියල් 1750කින් ඉහළට පාන් කොත්තු සහ කෙටි ආහාර මිලත් නැගී युगतन गीसुम श्रेष्ठाधिकरण मिनुचुरु मडुलक हमुए सलका बलाई पेत्सम याली दहसे वनदा खेंदबाई देशे पुआत पिताई मुलिन में अवधाने पान पीटी मिले नवता तीहर दमाती बिनवा प्रीमा समागम पैवसुवे पान पीटी किलो एक कम मिले रुपयाल दाहताई सात पान हकिन इहर दमु बवाई एनुव पान कोत्तु सहा केटी आहार वल मिलगनंद इहल गुस्ती बिनवा ग्राम हारसिय पनहक पान गेडियाक रुपयल दहायकिन इहल दमीमट बेकरी हिमियान गे संगमे कटियुतु कला एनुव ग्राम हारसिय पनहक पान गेडियाक नव मिल रुपयल असुवक लेस इहल यनवा बेकरी कर्मान संदा लुदा गन्न वतुर एरेन्न सियलुम निष्पादन मिल गिहिल्ला इवरई अपि तीर्णय करा ग्राम हारसिय पनहक बर पान गेडियाक रुपयल दहायकिन मिल इहल दा एसेम तिरंगुपिटी मिल इहल यामत समक कोत्तुवक मिल रुपयल दहायकिन सह केटी आहार वर्गवल मिल रुपयल पहकिन इहल नंगवी आपन शाला हिम्यान की संघ में तीरने कला केटी कैमो रोल्स एलो रोटी बित्तर रोटी पराठा मेवाय मिल अभी रुपयाल पहाकिंग वैडिकरण तीरने करना ये रुपयाल पहाक मिल वैडिकरण ने ये तिबन पाडवें यमतंग हो बेरगन जगोट කොත්තුක මිල රුපියල් 10ක මිලක් වැඩි වෙන බේකරි නිෂ්පාදන කොත්තු සහ කැටි ආහාරවල මිල ඉහළ නැංවීම සම්බන්ධයෙන් ජනතාව දැක්වුවේ මෙවන් අදහසක් කරදර තමයි ඉතින් එහෙම වැඩි වුණා මිනිසුන්ට එහෙම ගන්න සල්ලි නැණි අප්ප මේ යන විදියට නම් මහත පාන්වත් කන්න හම්බ වෙන්නේ නැහැ ඉදිරියේදී ඒ අද මිල නෙමෙයි හෙට බලනකොට පාන් කෑල්ලක් හරි කාලා හිටියම පාන් කෑල්ලක් නැති වුණා මග කියන්නේ රජේ තමයි ඉතින් වෙන කොහෙද ජීවත් වෙන්න බෑ කියන්නේ මැරෙන්න බැරි ගමනේ ඉන්නවා හම්බ කරගන්න ටිකක් කොහොම හරි හම්බ කරගත්තොත් ඉතින් අයියලා මල්ලීලාට හොඳයි රෝස් පාන් කාල් දෙයක් ගන්න රුපියල් 50 නැතුව මූණට මූණ බලාගෙන ඉන්න වෙලාවල් තියෙන අපි ගෙවල් වල ඈ ඉතින් තව 10කින් වැඩි වුණා ඉතින් කොහොමක් ගන්න හම්බ වෙන්නේ නැහනේ දෙයියදම දෙන්නේ මොනවා කරන්නේද මුදල් වැඩි කරන්නේ නැහැට ඒ දුක තේරෙන්නේ නැහැ මේ ආණ්ඩුව ඔක්කොම කරන්නේ උන්ගේ බඩගෝස්තරේ පුරව ගන්නවා පොඩි මිනිස්සයාට දෙන්න පුළුවන් උපරිම දුක දීලා වෙලා මේ මිනිස්සයා මැරෙනකන් මේකේ දරදියා දිනවා පම්බාය පල්පේ කැරි පල් පලයි දැන් කීයද කන්නේ පල 900 යන්නේ කන්න විදියක් නැහැ ඉතින් කොහොමවත් ඉතින් දැන් සැපනේ ඉවරයි පාන් මිල රුපියල් 10කින් සහ සෙසු බේකරි නිෂ්පාදන වල මිල රුපියල් 5කින් වැඩි කිරීමත් සමග පාන් නැතුළු අනිකුත් බේකරි නිෂ්පාදන වල අලවියේ අඩුවක් දක්නට ඇති බව හැටන් ප්‍රදේශයේ බේකරි නිෂ්පාදකින් කියා සිටිනවා සේල් එක තියනවද සේල් එක අඩු තමයි केरफल पीटिय युगधन बलागार गिविसुमट एरहिव गुणुकर तिबिन मूलिक ऐतिवासिकं पेत्सम इये शेष्टाधिकरने हमुवे कंदवनु लबुआ एहिडी अदाल पेत्सम सलका बेलेम लबनदासे वनदासे दुकरन बावटाय शेष्टाधिकरने नियोग कले मेम पेत्सम अगमिनसुरु जयंत जयसूर्य बोनेकालु विहारे प्रियंत जयवर्धन विजित मालकोड सह एलटीबी देहिदिनी यन पंचपुद्गल विनिसुरु मडुल्ल इदिरिये केंदबनु लबुवा एहिदी विनिसुरु मडुल्ल नियमकले पेत्सम सलका बैलीम लबन मस 16 सह 17 यन दिनवल सिदु करन बवयि विरोधता तिबेनम एवा लबन 6 वनदाट पेर गोणु करन लेसटद अधिकरणय नीतिपति बरयाट नियोग कला प्रति विरोधता गोणु किरीम सदहा लबन 13 वनदा दक्वा पेत्सम करुवंट कल लबा दुन्ना पूज्य एल्ले गुणवंश हिमियान कार्डिनल मेलकम रंजित हिमिपानन समगी जनबलवेगे महलेकम पार्लिमेंतु मंत्री रंजित मध्यम भंडार जनता विमुक्ति पेरमुने हिटपु पार्लिमेंतु मंत्री वरुण वन सुनील हांदुन्नेत्ती सह वसंत समरसिंह यन पार्श्व विसेन अदाल पेत्सम इदिरिपत् कर तिबुना मेम पेत्सम्बल वग उत्तर करुवन लेस अग्रामात्य महिंद राजपक्ष महता ऐतुलु अमात्य मंडल सामाजिकीन युगधनवी बलागारे हिमि वेस्ट कोस्ट पावर प्राइवेट लिमिटेड एम समागमे कोटास पावरनु लबु अमेरिकानु समागम वन न्यू फोर्ट्रेस एनर्जी समागम नीतिपतिवरया ऐतुलु पिरिसक नाम करति वेनवा मेम पेत्सम्बल वग उत्तर करुवन कर सिटिन अमात्य मंडले सामाजिकीन वशयेन कटियुतु करन विमल वीरवंश वासुदेव नानेक्कार सह उदय गम्मंपेल यन अमात्य वरुण वेनुवेन नीतिपतिवरया पेनी सिटिमक नोकरन अतर ओन वेनुवेन जनाधिपति नीतिज उदित इहल हेवा महता पेनी सिटिन बव मीट पेर दन्वा तिबुना पेत्सम करुवन किया सिटिन्ने केरवल पिटिय युगतनवी बलागारे अयत समागमे श्रीलंका राज्यट अयत कोटस वलिन 40% वग उत्तरकार अमेरिकानु समागम वेत पेवरीमट अमात्य मंडले गणु लबु तीरणय युक्ति सहगत नोवन बवयि एबेविन अमात्य मंडले विसिन किसिदु साधारण करुणु अध्ययनयकिन तोरव अदाल कोटस पेवरीमट गणु लबु तीरणय तुलिन रटे महाजनतावगे मौलिक अयितिन उल्लंघनय वन बवट तीन्दुवक लबा देन लेस पेत्सम करुवन श्रेष्ठाधिकरणयेन इल्ला सिटिनवा एमेन्म युगतनवी बलागारे राज्य सतु कोटस पेवरीमट अमात्य मंडले
ආදරය ගනු ලැබූ තීරණය බල රහිත කිරීමේ ආශාවක් නිකුත් කරන මෙන්ද ඔවුන් අධිකරණින් ඉල්ලා තිබෙනවා. යුගදන වී බලාගාරයේ සම්බන්ධ කිවිසුම තාම සභාගත කර නොමැති බවට මන්ත්‍රී පාටලී චෝදනා කරනවා. විදුලි බල සහ බල ශක්තිය දෙකටම පාලනය අතේ තියෙන විදේශ ආයෝජන අවශ්‍යයි. අනුර ප්‍රියදර්ශන යාපා මන්ත්‍රීවරයා යෝජනා කරනවා. ඒ විදුලි බල හා බල ශක්තිය මාධ්‍යංශයේ වැ ශීර්ෂයට ඊයේ එක්වමින් අපිට තියෙන විදේශ විනිමය තත්ත්වයේ උඩ තමයි අපිට තියෙන බල ශක්තිය ගැන තීන්දුව කරන්න තියෙන්නේ. විදේශ විනිමය අඩු වුණොත් විමහ පවකත් you who don't have money you can't import your fuel. පවකට් එක එනවා මුදල් නැත්නම්. There is no power cut issue at the moment. එන ආරංචි අනුව දැනට විදේශ විනිමය සංචිතය තියෙන්නේ බිලියන 1.5යි. මහා බැංකුව කියනවනේ ඒක නෑ කියලා. ඒක බොරුවක්. දැනට ගැටලුවක් නෑ. මොකද දැනට හයිඩ්‍රෝ පවර් we are having enough to go on. අපේ ටැංකිය වල මේ විනිට පිරිලා දැවි තෙල් තියෙනවා. වැස්ස නතර වුණාට පස්සේ දින 40කට ඉස්සර ආසන්න කාලයක් විදුලිය ජනේට භාවිතා කිරීම සඳහා ප්‍රවාහනවත් දැවි තෙල් මේ මොහොතේ අප සතුව තියෙනවා ඉන්ධන හිගයක් නිසා විදුලි බල කැපීමක් සිදු වෙන්න කිසිසේත්ම හේතුවක් නැහැ. යුගදන වී බලාගාරය ගැන ඒක ලොකු විදේශ ආයෝජනයක් කියලා අපට පෙන්වන්න උත්සාහ කළා. අද මේ වෙනකන් කිවිසුම සභාගත කළා නැහැ. 2001 දී කැලිෆෝනියානු ප්‍රාන්තයේ ආණ්ඩු කාර්යාව දන ගැස්සුවා. ඒ විදුලි මාෆියාව. ඒ විදිහේ විදුලි මාෆියාවකට ආරාධනා කර ගැනීමද මේ තියෙන්නේ. ආයෝජන පිළිබඳ අපි බියක්වත් වැරදි අදහසක්වත් මේ ප්‍රකාශ කරන්න නරකයි. මේ අංශ දෙකටම විදේශ ආයෝජන අවශ්‍යයි අපේ පාලනේ තියාගෙන විදුලි බල ඇමතිතුමා කරන වැඩේ දන්නේ නැහැ බල ශක්තිය ඇමතිතුමා කරන වැඩේ පුනර්ජනනීය එක දන්නේ නැහැ බල ශක්තිය අමාත්‍යංශයේ ඇමතිවරයා කරන දේ මේ අමාත්‍යංශ බෙදලා තියෙන්නේ කිසි කෙනෙකුට තීරණයක් අරගෙන වැඩක් කරන්න පුළුවන් විදිහට නෙවෙයි යම් කිසි කෙනෙකුට විදුලිය පිළිබඳ හරි ප්‍රතිපත්තියක් ලෝක වටපිටාවත් එක ගන්න පුළුවන් නම් ඔහු තමයි ජාතිය නිදහස් කරන්න පියා වෙන්නේ තෙල් ව්‍යාපාරේ කිසි දවසක් නොකර නයිජීරියාවේ ඉන්න ඉඳිකිරීම් ශේෂ්ත්‍රේ ඉන්න කම්පනියකට තෙල් පේන මේ ටෙන්ඩරේ ලබා දුන්නා කනිස් තෙල් සංස්ථාවෙන් මේ ටෙන්ඩරේ දුන්නද සමාගමක් නිසා තමයි සමාගමට ටෙන්ඩරේ ප්‍රදානය කරලා තියෙන්නේ මේක මහ පරිමාණයේ වංචාවක් වගට සිදු වෙනා මේක ලංකාවට කෝටි ගානක පාඩුවක් අද වෙනතුරු එක ෂිප්මන්ට් එකක්වත් අද වෙනකොට ලංකාවට ගෙනල්ලා නැහැ ලංකාවට තෙල් ලබා ගැනීමයි තී ඉන්දියාවට දීලා ඉන්දියාවෙන් ඇමරිකන් ඩොලර් බිලියන 1.5ක් ඩැග් ගන්න හදනවා කියලා රජයේ පුවත්පත්වල තිබ්බා අපේ රටේ තෙල් ඒකාධිකාරයේ උතුරු පළාතේවත් නැගෙනහිර පළාතේ කිසිම පළාතක ඉන්දියාව ඉල්ලලා නැහැ ඉල්ලුවත් අපි දෙන්නෙත් නැහැ සාර්ව ආර්ථික ප්‍රශ්න වලට ශුද්ධ ආර්ථික විසඳුම් නැහැ ත්‍රිකුණවලේ තෙල් ටැංක අපට ප්‍රතිසංස්කරණය හා සංවර්ධනය කිරීම මේ තෙල් ගෙන්න ගන්න සල්ලි නැති අපිට මේක හැදුවත් අපි මේකට ඩොලර් හොයන්නේ කොහොමද ඩොලර් 3.3 බිලියන් බැංකු දෙකට අපි ගෙවන්න තියෙනවා රටේ දීපල විකුණන්නේ නැහැ කියලා බලයට ආපු උදවිය යුග දානවි බලාගාරයයි LNG සැපෙවුමයි විකුණලා තියෙනවා අමුණාසල කැබිනට් එකේ දැන් සිග්නල් කණුවක් බැසිල් රාජපක්ෂ මහත්මයා ඕන එකක් ඉදිරිපත් කරොත් අත උස්සනවා අපේ තියෙන දීපල විකුණගෙන විකුණගෙන යනවට වඩා නරකද මේ ත්‍රිකුණාමලයේ තියෙන මේ තෙල් ටැංකි සමූහයම නඩත්තු කරලා කවුල් ව්‍යාපාරයක් ආරම්භ කරන එක LNG ඒකාධිකාරය ලබා දීම පුළුවන් නම් කරන්න අපි ඒක කරන්න දෙන්නේ නැහැ මේ නවත්වීම සඳහා කළ හැකි සෑම දෙයක්ම කරනවා පුළුවන් නම් කරලා බලන්න අපි අභියෝග කරනවා මේක කරන්න කියලා කිසිම දියට LNG සමස්ත ඒකාධිකාරය විදේශිකයන්ට ලබා දෙන්න අපි කිසිසේ තිර දෙන්නේ නැහැ පුළුවන් නම් කරලා බලන්න අනාගත පරම්පරාවට හෙන ගහන වැඩ කවුරු හරි කියනවා නම් විදුලියේ මාෆියාවක් තියෙනවා කියලා අපි හැමෝගෙම වගකීමක් වෙනවා හැමදාමත් මාෆියාව මාෆියාව කියලා බේරි බේරි නැතුව මේ මාෆියාව කඩන එක එකමුතුව ශක්තිමත්ව මේකට මුහුණ දෙන්න අපි ලෑස්ති වෙනවා නම් ප්‍රධාන විපක්ෂය හැටියට තමගේ ජන බලවේගය අපි එක පයින් නෙමෙයි අත් දෙකම උස්සලා ඒකට සහාය දෙනවා කියන එකත් රාජ්‍ය අමාත්‍යතුමාට කියන්න ඕන බල ශක්ති ශේත්‍රයේ රාජ්‍ය ඒකාධිකාරියක් විය යුතුයි එහෙම නැත්නම් සිදුවෙන දේ තමයි බල ශක්ති ශේත්‍රය අත්පත් කරගන්න කෙනා හිට අපේ රට පාලනය කරනවා හැබැයි කරුණාකරලා කියන්න IOC එකත් එක්ක අත්සන්කරන ගිවිසුම් මොකද්ද කියලා ඒ ගිවිසුම් මංගල එකතු වෙන්න බෑ ඒක නේ හොරා පොලිස් වගේ මේ ඩොලර් මිලියන 500 වෙනුවෙන් අද බැසිල් රාජපක්ෂ ඉන්දියාවේ කරන සාකච්ඡා මේ තෙල් ටැංකි සංකීර්ණේ දැන් 2003 ඉඳන් මේ දක්වා ගත්ත අවුරුදු 18 ඔහෙ වහලා තිනවා ඒක දිරාපත් වෙමින් තිබේ මේ රටේ ජාතික සම්පත ආසියාවේ ප්‍රථම පිරිපහදුව ප්‍රථම වතාවට වහන්න කටයුතු කරේ මේ ඇමතිතුමා පිට රටින් ගෙන්නන පිරිපහදු තෙල් ලාභයි කියමින් ආසියාවේ පැරිණිම තෙල් පිරිපහදුව වහලා දාලා එහෙම කියපු එකම ඇමති ලෙස ලෝක වාර්තාවකුත් මෙතුමා තියා අසාර්ථක අසමත්භාවයේ වහගන්න බොරු කියන්න බගරු ගමන් පිළමැතුමනි ඔබතුමා නිකන් පච වෙලා තියෙන ආණ්ඩු අසාර්ථකභාවයේ ඔබතුමාගේ ඇඟේ ගහ ගන්න එපා ඔබතුමාට දැන් ටිකක් වෙනමනි කන් දෙකකුයි එක කටකුයි තියෙන නිසා කටින් වචන පිට කරන්න කලින් හොඳින් අහන්න කියලා මම කිව්වා මගෙන් ඇහුවා කොච්චර කාලයකටද වහන්නේ කියලා මං කිව්වා දින ගන්න නිශ්චිතව කියන්න බෑ උපරිම වශයෙන් දින 50යි කණිජ තෙල් නීතිගත සංස්ථාවේ කඩාවැටීමට සම්පූර්ණයෙන්ම වග කියන්න ඕනේ විපක්ෂය තමයි ඩාන්සෙලා LNG සප්ලයි එකේ ඒකාධිකාරිය තනි සමාගමට දෙන්න බෑ කතා කරන්න කලින් ඉංජිනේරුව කීප දෙනෙක් එක්ක කතා කරා එයා කියනවා මේ ඒකකයක් නිෂ්පාදනය කරන්න 30ක් 32ක් කරනවා කියලා මේ
බලශක්ති විශේෂත්වයන් පැහැදිලි කරනවා තෙල් සහ ගෑස් සම්පත් ගොඩ දාලා අපේ රට ගොඩ දාන්න අපිට තියෙන සීමිත කාලයයි පක්ෂ ભેද අත්හැරලා අපි ජාතියක් විදිහට සමගියව කටයුතු කළ යුතුයි ගරු විපක්ෂයේ මන්ත්‍රීවරුනි අපි මේ හිටවන අඹඇටේ පළයෙන්නේ අද හිට නෙවෙයි අනාගතයේදී 74 වන නිදහස් දින සැමරුම් මුල්ලේ සංවිධාන කමිටුව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ඊයේ රැසුණා අභියෝග ජයගත් සෞභාග්‍යමත් මෞබිමක් යන තේමාව යටතේ මෙවර නිදහස් දිනයේ සැමරීමට තීරණය කර තිබෙනවා 74 වන ජාතික නිදහස් සැමරුම් උළෙල 2022 සංවිධාන කමිටුවේ ප්‍රථම කමිටු රැස්වීම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අර්ලියගහ මන්දිරයේදී පැවැත්ුණා. අභියෝග ජයගත් සෞභාග්‍යමත් මෞබිමක් යන තේමාව යටතේ 74 වන ජාතික නිදහස් දින සැමරුම කොළඹ නිදහස් චතුරාශ්‍රයේදී අභිමානවත්ව පැවැත්විය යුතු බව අග්‍රාමාත්‍යවරයා මෙහිදී තීරණය කළා. තානාපතිවරු මහ කොමසාරිස්වරු ඇතුළු සියලු රාජ්‍ය තාන්ත්‍රිකයින්ටද 74 වන ජාතික නිදහස් දින සැමරුමට ආරාධනා කරන ලෙස අග්‍රාමාත්‍යවරයා විදේශ කටයුතු අමාත්‍ය ජේල් පීරිස් මහතාට මෙහිදී උපදෙස් දුන්නා. දේශීය විශේෂ ආරාධිතින්ට ආරාධනා කිරීමේ වගකීම අමාත්‍ය චමල් රාජපක්ෂ මහතාට පැවරුණා. 74 වන නිදහස් උළෙල සාර්ථක කර ගැනීම සඳහා අමාත්‍යංශ සහ රාජ්‍ය ආයතනවලට පැවරී ඇති වගකීම් සම්බන්ධයෙන් මෙහිදී අග්‍රාමාත්‍යවරයාගේ විශේෂ අවධානය යොමු වුණා. නිදහස් දිනට පෙර පැවැත්වෙන පරිත්‍රාණ ධර්ම දේශනාව 2022 වසරේ පෙබරවාරි 2 වනදා නිදහස් මන්දිරයේදී පැවැත්වීමට තීරණය කෙරුණා. නිදහස් දිනයට සමගාමීව පැවැත්වෙන බෞද්ධ හින්දු ඉස්ලාම් කතෝලික ක්‍රිස්තියානි ආගමික වතාවත් කරනු ලබන සිද්ධාස්ථාන සහ වේලාවන් නිර්දේශ කිරීමේ වගකීම බුද්ධ ශාසන ආගමික සහ සංස්කෘතික කටයුතු අමාත්‍යංශයේ ලේකම් මහාචාර්ය කපිල ගුණවර්ධන මහතාට පැවරුණා. නිදහස් දින උළෙලට සමගාමීව පැල ලක්ෂ 5ක් සිටුවීමේ ව්‍යාපෘතියක්ද ක්‍රියාත්මකයි. උත්සව කටයුතු සඳහා නිසි සෞඛ්‍ය ක්‍රමවේදයන්ට අනුකූලව පූර්ණ එන්නත්කරණයට ලක් වූවන් පමණක් සහභාගී කරගත යුතු බවද අග්‍රාමාත්‍යවරයා අවධාරණය කළා. රටේ පවතින වත්මන් දේශපාලන තත්ත්වයේ පිළිබඳව මහා සංඝරත්නය ඇතුළු දේශපාලඥයින් පළ කළ අදහස් කිහිපයක් දැන් අපේ කරනවන්තන්ට කාටවත් පුළුවන් නමක් නැහැ අපි කාගේ නවසල ගන්න ඕනෙත් නැහැ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියලා කියන්නේ ගොවියෝ රකින්න පක්ෂ අපිට මොන විදියට අහම්මඩු ගන්න හදුවත් ඔවුන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගොවියොත් එක්ක දේශපාලනය කරනවා පොඩ පංච මහා බලවේගයේ සංඝ වැදගුරු කමිකම් කරු කියන මේක තමයි අපේ අයිය ඔය වාසුදේවලා උදේලා විමල්ලා කියන්නේ ආණ්ඩු විපිරීම ගැන ඒ නිසා මේ ගෑස් නලයක් හරි සිලින්ඩරයක් හරි පුපුරණයක් ගැන නෙමෙයි අපිට බලන් ඉන්න වෙලා තියෙන්නේ ආණ්ඩු පුපුරලා තියෙන්නේ ඇත්තටම ආණ්ඩු පුපුරණ එක රට පුපුරණ තැනට පත් වෙලා තියෙන අපි මේ උත්සාහ කරන්නේ රට පුපුරණ එක වළක්ව ගන්න අපිට 3-2 අවශ්‍ය නැහැ මේ රටේ ජනතාවට අවශ්‍ය පහසුකම් සපයලා මේ ආණ්ඩු ගෙනියන්න අපිට බහුතරය තිබ්බහම ඇති ඕනම කෙනෙක්ට යන්න අවස්ථාව තියෙනවා අපේ පොහට්ටුවේ කෙනෙක්ට උනත් ඉන්න බෑ කියලා හිතනවා නම් යන්න අවස්ථාව තියෙනවා සමග ජන බලවේගයේ ප්‍රධාන විධායක ඇතුළු මට අවංකව කියන්න පුළුවන් අපි අපේ සුහද මිත්‍රත්වයේ දෑත සිල් දෙනාට ප්‍රදික් කරනවා සජිත් ප්‍රේමදාස මහත්මයාගේ නායකත්වයේ බාර ගන්න කැමැති ඕන කෙනෙක්ට අද අපිත් එක්ක එකතු වෙන්න පුළුවන් අපේ රටේ විපක්ෂයේ මේ ආණ්ඩුවේ විවේචනය කරන අය ජනතාවගේ පැත්තෙමුත් සමහර අයත් හිතේ තියාගෙන ඉන්නේ මේ අර යහපාලන ආණ්ඩුව ඊටත් එහා තිබුණ ආණ්ඩුවල කාලයක් මේ තියෙන්නේ කියලා මේක වෙනස් කාලයක් ප්‍රශ්නත් එක පොඩි පොඩි දේවල් වලට මුහුණ දෙන්න වෙනවා අපි කාටත් දැන් බඩ පොත්තට ඇවිල්ලා බොක්ක රත් වෙලා තියෙන මිනිසුන්ට විතරක් නෙමෙයි පාරිභෝගික ජනතාවටත් ඒ තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. බොක්ක රත් වෙලා මේ බඩ වෙලා දොට්ට පැනලා තියෙන්නේ. ඉතින් කණ්ඩ බොණ්ඩ විදිහක් නැහැ. මේ රජයෙන් මොකුත්ම වෙලා නැහැ කියන එක මම නම් පිළිගන්නේ නැහැ. මේ රජයෙන් විවිධ ක්ෂේත්‍රයන්ි කරන්න පුළුවන් උපරිම දේවල් කරලා තියෙනවා. සමහර ක්ෂේත්‍ර තුල ප්‍රශ්නාර්ථයන් ඇති වෙලා තියෙනවා. සමහර ක්ෂේත්‍රයන් පිළිබඳව ජනතාව දරන මතය සහ රජයේ දරන මත අතර ගැටුමක් තියෙනවා. ඒක ස්වාභාවිකයි. අද නිදාගෙන නැගිටිනකොට හෙට වෙනකොට හැම දෙයක්ම වෙලා දැන් රාජ්‍යයක් පාලනයකින් ගිලිහිලා ගිලි ඉවරයි හැම දෙෙම හිග වෙනවා හංගනවා පොලිං හදනවා ඊට පස්සේ කරන වැඩ මිල වැඩි වෙනවා කෘෂි සංස්කෘතිය බිඳ වැටෙනවා මේ ගොවියන්ට අවශ්‍ය පරිදි පොහොර ටික නොදී මේ කර්මාන්තයට උදව් උපකාර නොකළ තේ නිසා රජෙන් පුද්ගලිකව මේ ඉල්ල හිටිනවා මම කරුණාකර මේ ප්‍රශ්නේ අතට ගන්න අනිත් ප්‍රශ්න වගේ පැත්තකට දාලා කටයුතු කරන්න එපා
එක රටක් එක නීතියක් කිව්වට අන්තිම නීතියක් නැති රටක් බවට පත් වෙලා තියෙන ලංකාව. ලංකාව කියන්න ඕනේ රටක් තියෙනවා නීතියක් නැහැ කියලා. ඒ තත්ත්වයට පත් වෙන තියෙන්නේ. මානව හිමිකම් පිළිබඳ ප්‍රශ්න වලටත් ජනතාව ස්වේච්ඡාවෙන් පාරට බහැලා සටන් කළ යුතුව තිබෙනවා. එත් සමගින් සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන්. යළිත් හමුවෙමු බදහන 12ට අපගේ දහවල් ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.